2025 උසස් පෙළ විභාගය ලියන ඔයාලා වෙනුවෙන්ම සකස් කරපු අනුමාන ප්‍රශ්න පත්‍ර 20ක් ඔයාලට දැන් ලබා ගන්න පුළුවන්. මේ අනුමාන ප්‍රශ්න පත්‍ර 20 ඇතුලේ සාහිත්‍ය ප්‍රශ්න පත්‍ර 10ක්, ව්‍යාකරණ ප්‍රශ්න පත්‍ර 10ක් අඩංගු වෙනවා. ඔයාට කාලය සීමිත කෙනෙක් නම් රෙකෝඩින් බලන්න, Zoom live වලට එන්න ඉඩකඩක් නැති කෙනෙක් නම් මේ අවස්ථාව ඔයාට පුළුවන් මේ අවුරුද්ද විභාගය වෙනුවෙන්ම සකස් කළ මේ අනුමාන ප්‍රශ්න පත්‍ර 20ක කට්ටලය දැන්ම ලබා ගන්න පුළුවන්. මේ ප්‍රශ්න පත්‍ර 20ට අමතරව මේ අවුරුද්ද විභාගය වෙනුවෙන් සකස් කළ අනුමාන රචනා 35ක් අඩංගු ඊට අදාළ කාලීන දත්ත තොරතුරු සංගණන වාර්තා සියල්ල අන්තර්ගත සම්පූර්ණ රචනා නිබන්ධනයකුත් නොමිලේම ලබා ගන්න පුළුවන්. මේ සියල්ලටම වෙන්නේ රුපියල් 1500ක් විතරමයි. අනුමාන ප්‍රශ්න පත්‍ර 20ක කට්ටලයට සහ නොමිලේ ලබා දෙන රචනා නිබන්ධනය කියන මේ සමස්තයට වෙන්නේ රුපියල් 1500ක් විතරමයි. ඉක්මනින් මට මැසේජ් එකක් දාලා මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය ඔයාටත් ගන්න පුළුවන්. ඉතින් පරක්කු නොවී පහළින් තියෙන WhatsApp අංකයට මට ඉක්මනින් මැසේජ් එකක් දාන්න.